සුබ දවසක් වේවා දුවේ පුතේ. අද අපි ටිකක් විශේෂ ප්‍රශ්න පත්‍රයක් තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි 2019 වර්ෂයේ අප සාමාන්‍ය පෙළට පෙනී සිටිය සිසුන් ලියපු ප්‍රශ්න පත්‍රයෙන් එහි පළවෙනි කොටසට අයිති ඒ කොටසේ ප්‍රශ්න 25 සම්බන්ධව තමයි අපි අද මුලින්ම සාකච්ඡා කරන්නේ. එතකොට මේ වෙනකොට පුතාලා දැක්කා සමස්ත ශ්‍රී ලංකාවේ ගණිතය සමත් වීමේ ප්‍රතිශතය 2019 වර්ෂයේදී 66%ක්ම වූ තිබෙන බව. එතකොට ඔබට තවත් ලොකු අභියෝගයක් තියෙනවා. ඔබ දැන් ඊළඟ වසර සඳහා සූදානම් වෙනකොට මේ ගණිතයේ විෂය සඳහා ඔබ සමත් වෙන්න විශේෂ සම්මානයක් කරගන්න තා උසස් ලෙස සමත් වීමට ඔබ නිරන්තරයෙන් වැඩ කළ යුතු වෙනවා. ඒ සඳහා නිරන්තරයෙන් වැඩ කරන්න ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. ඒ සඳහා අපි 2019 වර්ෂයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ඒ කොටසේ ප්‍රශ්න 25 කොටස් දෙකකින් අපි මේ සාකච්ඡා කරනවා. මොකද වීඩියෝ ටික අධික වැඩි වෙන හින්දා අපි පළවෙනි කොටසේ ප්‍රශ්න 25 කොටස් දෙකකින් අපි සාකච්ඡා කරමු. හොඳයි. අපි යන් එනම් ගිය අවුරුද්දේ 2019 ලබා දීපු පළවෙනි ප්‍රශ්නයට. හොඳයි. මේ තියෙන්නේ 2019 පළවෙනි ප්‍රශ්නේ. පුතාලා මගෙත් දැන් හදන්න ඕනේ මේ ගානන් ටික. අපි බලමු කවුද වැරදිව පිළිතුරු යන්නේ කියලා. ආනයනය කරන ලද කිසියම් භාණ්ඩයක් සඳහා 9%ක තීරුබද්දක් අය කරනු ලැබේ. මෙම භාණ්ඩයේ වටිනාකම රුපියල් 6000ක් නම් ගෙවිය යුතු තීරුබදු මුදල සොයන්න. උදාහරණ හදන්න බලන්න ටිකක් ලේසි ප්‍රශ්නයක්. පැහැදිලිව තේරුම් ගත්තොත් මෙනින් හදන්න පුළුවන්. හොඳයි අපි බලමු පිළිතුරු. තීරුබදු මුදල අපි දීලා තියෙන ප්‍රතිශතයෙන් ගුණ කරන්නයි තියෙන්නේ. ඒ නිසා තීරුබදු මුදල සමානයි රුපියල් 6000 වෙන කිරීම 9%. ඒක සුළු කරපුවාම අපිට එනවා 60 ගුණ කිරීම 9 කියලා. එතකොට අපේ පිළිතුර 540. රුපියල් 540. ඒ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. අපි දැන් යන් දෙවෙනි ප්‍රශ්නයට. හොඳයි මේ තියෙන්නේ 2019 පළවෙනි කොටසේ දෙවෙනි ප්‍රශ්නය. සාධක සොයන්න. x වර්ගයේ ධන 3x ඍණ 10. පුතාලා ඉක්මනින් හදන්න බලන්න. මේ ගැටලුව විසඳනකොට පළමුවෙන්ම අපි දන්නවා පද තුනක් තියෙනවා මෙතන. පද හතරක් බවට පත් කරගන්න ඕනේ. ඒ නිසා මුල් පදයයි අවසාන පදයයි ගුණ කරලා ඒ සාධක ලැබෙන විදිහට මැද පදය ලියා ගන්න වෙනවා. බලන්න සුළු කරා හරිද කියලා. right. ඉස්සල්ලාම x වර්ගය වැඩි කරන්න ඕනේ ඍණ 10න්. වැඩ කරපුවාම අපිට එනවා ඍණ 10යි x වර්ගය කියන එක. මේ ඍණ 10යි x වර්ගය කියන එක අපිට ආකාර කිහිපයකට ලියන්න පුළුවන් සාධක විදියට. ඒකෙන් මේ ගැටලුවට ගැළපෙන එක තෝරා ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. එතකොට අපි කහපාටින් දක්වලා තියෙන්නේ මේකට අත්‍යවශ්‍ය වෙන දේ තමයි මැද පදේ අපි දන්නවා 3x. එතකොට ඍණ 2x ගුණ කිරීම 5x වලින් අපිට 5න් දෙකක් අඩු කරපුවාම 3x හම්බ වෙන නිසා අපි ඒ කහපාටින් පෙන්වන සංඛ්‍යා දෙකක් තෝරගන්නවා. එතකොට x වර්ගයේ ධන 3x ඍණ 10 කියන එක ලියන්න පුළුවන් x වර්ගයේ ධන 5x ඍණ 2x ඍණ 10 විදිහට. දැන් අපි පද හතරක් තියෙන නිසා ජෝඩු විදිහට වෙන් කරන්න පුළුවන්. පළවෙනි එක දෙවෙනි එක ගත්තාම පොදු x ඒකම අපි වරහණක් දාන්න ඕනේ. වරහණ ඇතුලේ අපිට ලැබෙනවා x ධන 5. තුන්වෙනි එක සහ හතරවෙනි එකෙන් ඍණ 2 පොදුයි. එතකොට හම්බ වෙනවා x ධන 5. දැන් පිළිතුර x ධන 5 වරක් x ඍණ 2. x ධන 5 වරක් x ඍණ 2. උත්තරේ හරිද?
හොඳයි දැන් අපි යම් තුන්වෙනි ප්‍රශ්නෙට රූපේ දී ඇති තොරතුරු අනුව x වල අගයයි අපෙන් අහන්නේ. රූපේ දී ඇති තොරතුරු අනුව x වල අගයයි අපෙන් අහන්නේ. ලේසි ප්‍රශ්නයක්. අපි බලමු පිළිතුර. අපි දන්නවා ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල IQ 180ක් කියන ප්‍රමේය භාවිතා කරන්න පුළුවන්. එතකොට x ධන x ධන 100 සමාන 180ක් විදිහට ගන්න පුළුවන්. x එකතු කරපුවා 2x 100 සමාන 180. 100 අයින් කරන්න දෙපැත්තම ඍණ 100ක් දානවා. එතකොට ඉතුරු වෙනවා 2x සමානයි 80න් 180න් 100ක් ගියාම 80යි. දෙපැත්තම දෙකෙන් බෙදුවාම x සමානයි 80 බෙදීම 2 අංශක 40යි. පිළිතුර අංශක 40යි ලකුණු දෙකක් ලැබෙනවා. දැන් අපි යන්නේ දැන් හතරවෙනි ප්‍රශ්නෙට ලඝු දෙකේ පාදයට a සමානයි 5 බව දී ඇතනම් එහි අගය දෙකෙහි බලයක් ලෙස ලියන්න. එතකොට මේක ඇත්තටම අර්ථ දැක්වීම තියෙනවා. ඔබ අර්ථ දැක්වීම දන්නවා නම් දර්ශක සහ ලඝු අතර තියෙන මේ සම්බන්ධය ඉතා පහසුවෙන් මේක විසඳන්න පුළුවන්. දැන් බලන්න පුතා ලඝු ත්‍රය හරියද කියලා. එනිසා ලඝු දෙකේ පාදයේ සමානයි 5යි. පාදයේ වෙනස් වෙන්නේ නැහැ කියලා අපි කලිනුත් කියලා තියෙනවා. ඒ නිසා දෙකේ පස්වෙනි බලය සමානයි. සිම්පල් a වෙනවා. ඒ නිසා පිළිතුර a සමානයි දෙකේ පස්වෙනි බලය. පිළිතුර අහන්නේ අපේ දෙකේ බලයක් විදිහට ඒ නිසා a සමානයි දෙකේ පස්වෙනි බලය ලකුණු දෙකක් ලැබෙනවා. ඊළඟට 2019 පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පස්වෙනි ප්‍රශ්නය. මිනිත්තුර ලීටර 60ක ශීඝ්‍රතාවයෙන් ජලය ගලා යන නලයකින් ධාරිතාව ලීටර 420ක් වූ ටැංකියක් පිරවීමට ගතවන කාලය සොයන්න. එතෙන්චර අමාරු ප්‍රශ්නයක් නෙමෙයි. ශීඝ්‍රතාවයේ අර්ථ දැක්වීම දන්නවා නම් පහසුවෙන් සොයා ගන්න පුළුවන්. දැන් අපි බලමු පිළිතුර. අපි දන්නවා ශීඝ්‍රතාවය සමානයි වෙනස් වූ ජල පරිමාව බෙදෙන්න ඕන කාලයෙන්. එතකොට ශීඝ්‍රතාවය සහ කාලය පදමාරු කරොත් අපිට පුළුවන් කාලය සමානයි ධාරිතාවයේ බෙදීම ශීඝ්‍රතාවයේ විදිහට ලියන්න පුළුවන්. මේකේ ධාරිතාවය දීලා තියෙනවා 420 ලීටර. ඒ වගේම ශීඝ්‍රතාවය මිනිත්තුවට ලීටර 60යි. මේක සුළු කරපුවම 420 60න් බෙදුවාම අපිට පිළිතුර 7යි ලැබෙන්නේ. ඒ නිසා පිළිතුර මිනිත්තු 7යි. ලකුණු දෙකක් ලැබෙනවා. දැන් අපි යන් 2019 6 වෙනි ප්‍රශ්නෙට රූපේ දැක්වෙන වෘත්තය මත ABC සහ D ලක්ෂ පීඨා ඇත. ABC කෝණයේ අංශක 100ද CAB කෝණයේ අංශක 30ද වේ. x ලාගයයි අපෙන් අහන්නේ. දැන් බලමු පිළිතුර. අපි දන්නවා ABC ත්‍රිකෝණය ගත්තොත් එහෙම ABC ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ වලගේ 180ක් නිසා අපිට ACB කෝණය ධන අංශක 30 ධන අංශක 100 සමානයි 180යි. 100යි 30යි එකතු කරපුවාම 130යි. දෙපැත්තෙන්ම 130 අඩු කරපුවාම 180න් 130ක් අඩු කරපුවාම අපිට එනවා ACB කෝණය සමානයි අංශක 50යි. එහෙනම් අපි ACB කෝණය අංශක 50ක් විදිහට හොයාගත්තා. ඒ වගේම අපි දන්නවා එකම ඛණ්ඩයේ කෝණ දෙකක් මෙතන තියෙනවා. ADB සහ ACB කියන කෝණ එකම ඛණ්ඩයේ කෝණ සමාන නිසා අපි දන්නවා x ලාගේ අංශක 50යි. එහෙනම් පිළිතුර අංශක 50යි. ලකුණු දෙකක් ලැබෙනවා. දැන් අපි දැන් යන් 17 වෙනි ප්‍රශ්නෙට. ඝන ඍජු සිලින්ඩරයක පතුලේ ආරය සෙන්ටිමීටර් 7ක් වේ. ඒ උස සෙන්ටිමීටර් 10ක් වේ. සිලින්ඩරයේ වක්‍රෝෂ්ඨයේ වර්ගඵලයයි අපෙන් අහන්නේ. එතකොට අපි දන්නවා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හොයන්න අපි පන්ති කාමරයේදී සාදලා තියෙනවා මේ ගණන්.
දැන් මේ සඳහා භාවිතා කරන සූත්‍රය අපි කිව්වොත් එහෙම 5r වර්ගය වැඩි කරන්න ඕන උසින්. එතකොට එනවා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. ඒ නිසා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි 5r වර්ගය වැඩි කිරීමේ h. 5 කියන්නේ 7 22, r කියන්නේ 7යි. නැවසරයක් 7න් වැඩි කරන වර්ගයක් නිසා h වලගේ 10යි. මේක සුළු කරපුවාම අපිට එනවා 1540යි වර්ග සෙන්ටිමීටර. පිළිතුර වර්ග සෙන්ටිමීටර වලින් තියෙන්න ඕනේ. වර්ගඵලයක් නිසා. මේ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. ඔය දැන් අපි යන් 8 වෙනි ප්‍රශ්නෙට 2019 පළවෙනි ප්‍රශ්න පත්‍රයේ AB මගේ නිරූපණය වන සරල රේඛාව අනුක්‍රමණය සොයන්න. රේඛාවේ සමීකරණ නෙමෙයි අහන්නේ අනුක්‍රමණය විතරයි අහන්නේ. ඒ නිසා පහසුවෙන් හදන්න පුළුවන්. ඔබ 9 පන්ති ඉගෙන ගත්ත කරුණු මතක නම් පහසුවෙන් මේක විශ්ලේෂණය පුළුවන්. දැන් මේකයි පිළිතුර මතක තියාගන්න ඕනේ y කණ්ඩාංක දෙකේ වෙනස බෙදන්න ඕනේ x කණ්ඩාංක දෙකෙන් ඒ තමයි අනුක්‍රමණය වෙන්නේ. අනුක්‍රමණයම සමානයි y දෙක ඍණ y1 බෙදීම x දෙක ඍණ x1. එතකොට එක කණ්ඩාංකයක y කණ්ඩාංකය 6යි අනිත් එක 4යි. ඊට අනුරූපව x කණ්ඩාංකය 2යි සහ 1 වෙනවා. ඒ නිසා 6න් 4ක් අඩු කරපුවාම 2යි 2කින් 1 අඩු කරපුවාම 1යි. ඒ නිසා එයාලගේ වෙනත අනුක්‍රමණය 2යි. පිළිතුර 2යි ලකුණු 2ක් හම්බෙනවා. දැන් අපි දැන් යන 9 වෙනි ප්‍රශ්නයට මේක බීජීය භාගයක්. බීජීය භාග සුළු කිරීම එකතු කිරීමක් තියෙන්නේ. මේ ගැටලුවම අපිට දෙන්න පුළුවන් බෙදීමක් විදියට. ඒ වගේම ගුණ කිරීමක් විදියටත් දෙන්න පුළුවන්. බෙදීමක් ගුණ කිරීමක් තියෙනකොට ඊට පහසුවෙන් හරේ සහ ලවයේ තියෙන කොටස් කපලා අයින් කරන්න පුළුවන්. නමුත් දැන් මෙතන එකතු කිරීමක් නිසා අපිට සිද්ධ වෙනවා හරේ සමාන කරගන්න. හරේ සමාන කරගන්නකොට පුතාලා ඉස්සෙල්ලා හදන්න බෑ. ඉස්සලා අපිට හරය සමාන කරගන්න වම් අත පැත්ත 2x වලින්ම ගුණ කරන්න වෙනවා. එතකොට ලවයට එනවා 2a x වර්ග කියන එක. හරයට එනවා 4x කියන. එතකොට පොදු හරයේ 4x ඒක එකතු කරන්න වෙන්නේ 2a x වර්ගය ධන 3a කියන එක තමයි පිළිතුර ලැබෙන්නේ. මේ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. උත්තරේ උත්තරේ හරියද? හරි. තවත් ජ්‍යාමිතික ප්‍රශ්නයක් 10 වෙනි ප්‍රශ්නේ 2019 දී ඇති රූපයේ ABC ත්‍රිකෝණයේ CV පාදයේ E තෙක් දික් කර ඇත. AB හි CD හි මධ්‍ය ලක්ෂ පිළිවෙලින් E සහ D වේ. E සහ D වේ. D E B කියන කෝණය අංශක 50යි. E B F කියන කෝණයේ විශාලත්වය යහන. දැන් මෙතන ත්‍රිකෝණයක් ගැන සඳහන් වෙන්නේ උදාහරණ මතක් වෙන්න ඕනේ ප්‍රමේයයක් තියෙනවා. පොඩි උපකාරකයක් විදිහටත් මේ සඳහන් කරනවා ඒ ප්‍රමේය. මනින් හදන්න බලන්න. හොඳයි මම උදව් කිරීමක් විදිහට මේ මෙතන සඳහන් වෙනවා ගැටලුවෙම මධ්‍ය ලක්ෂය කියන. එතකොට අපිට ත්‍රිකෝණ දෙක අපි දන්නවා මධ්‍ය ලක්ෂය පාද දෙකක්. පාද දෙක මධ්‍ය ලක්ෂය යා කරපුවාම ඒ ඉතිරි වෙන පාදයට සමාන්තර වෙනවායි කියන අපේ ක්‍රමයේ ඉගෙනගෙන තියෙනවා. ඒ නිසා ඒ භාවිතා කරන්න පුළුවන්. එතකොට පුතාලට පේනවා මේ කහ පාට වලින් මම දකුණු පැත්ත සඳහන් කරලා තියෙන නිසා අපි දන්නවා සමාන්තර රේඛා වෙන නිසා අපි අනුරූප කෝණ වෙනවා. අනුරූප කෝණ නිසා CAE කියන කෝණය මධ්‍ය ලක්ෂ ප්‍රමේයට අනුව තමයි මේක සමාන්තර වුනේ. එතකොට අනුරූප කෝණ වෙන විදිහට ඒ CAE කියන කෝණය අංශක 50ක් වෙනවා. එහෙනම් අපි දැන් සමස්ත රූපේ දිහා බැලුවොත් A කියන ලක්ෂයේ කෝණය අපි දන්නවා. සහ C කියන කෝණය ලක්ෂයේ තියෙන කෝණයත් අපි දන්නවා අභ්‍යන්තර කෝණය. ඒ වගේම අපෙන් මෙතන මේ දීලා තියෙන්නේ EBF කියන කෝණය අංශක කොච්චරද කියන එකයි අහන්නේ. ඒකෙදි
මේක බාහිර කෝණයක් බව ඔබට පේනවා. ඒ නිසා අපි දන්නවා ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සමකෝණ දෙක එකතුවට සමාන බව කියන ප්‍රමේයට අනුව අපිට ලියන්න පුළුවන් අංශක 50 ධන අංශක 90 සමාන වෙනවා ABF කියන කෝණයට. ඒ නිසා ABF කියන කෝණය සමානයි 50 90 එකතු කරපුවාම අංශක 140යි. ඒ නිසා පිළිතුර අංශක 140යි. මේ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. ඊළඟට 11 වෙනි ප්‍රශ්නය විසඳන්න. එක්සලා ගියයි අපෙන් අහන්නේ. ඉක්මනින් හදන්න බලන්න. වර්ගජ සමීකරණයක් කියන එක පැහැදිලි. නමුත් මේ මැද පදයක් අපිට පේන්නේ නැහැ x වල පදයක්. ඒ නිසා අපිට පළමුව පොදු සාධකයක් වෙන් කරගන්න පුළුවන්. බලන්න පුතාලාගේ උත්තරය හරිද? හරි. ඒ නිසා 2 කියන ඉලක්කම වෙන් කරගන්න පුළුවන් අපිට සාධකයක් විදිහට. ඒකට එනවා x වර්ගය ඍණ 4. දෙපැත්තම දෙකෙන් බෙදන්න පුළුවන්. බිංදුව දෙකෙන් බෙදුවම බිංදුවමයි. ඒ නිසා x වර්ගය ඍණ 4 වෙනකොට ලියන්න පුළුවන් 2 වර්ගය කියන එක සමාන බිංදුවයි. අපි දන්නවා වර්ග දෙක අන්තරයේ සාධක a වර්ග ඍණ b වර්ග ගත්තොත් a ඍණ b වරක් a ධන b කියන ක්‍රමයට අනුව අපි ලියන්න පුළුවන් x ඍණ 2 වරක් x ධන 2 සමානයි බිංදුව. වෙන වෙනම බිංදුවට සමාන වෙනවා. එතකොට x ඍණ 2 සමානයි බිංදුව හෝ x ධන 2 සමානයි බිංදුව. සමාන ලකුණෙන් එහා පැත්තට ගෙනිච්චාම x සමානයි ධන 2 හෝ x සමානයි ඍණ 2 වේ. මේ තමයි පිළිතුර. මේ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. උත්තරේ උත්තරේ හරිද? අර ඊළඟට අපි සාකච්ඡා කරමු 12 වෙනි ප්‍රශ්නේ. මිනිසෙක් වාර්ෂික 108ක වැල් පොලියට රුපියල් 5000ක අවුරුදු දෙකක් සඳහා ණයට ගනි. මෙම ණය මුදල සඳහා දෙවන වර්ෂයට වන පොලියයි අහන්නේ. දෙවන වර්ෂයේ පොලිය විතරයි අහන්නේ. මේක ප්‍රතිශතය ප්‍රාණමට අදාළ ගැටලුවක්. උත්තරයක් හදන්න පුළුවන්. උත්සාහ කරන්න. දැන් මෙතනදී තේරුම් ගන්න ඕන දේ තමයි සුළු පොලිය සහ වැල් පොලිය අතර වෙනස. සුළු පොලිය අපි එක් වර්ෂයකට හොයාගත්තොත් එය අකණ්ඩ ගුණ බිඳීමෙන් ඕනෑම වර්ෂ කිහිපයකට අපිට ලබා ගන්න පුළුවන්. වැල් පොලිය එසේ ලබා ගන්න බෑ. ඒ වසරින් වසරට ගණනය කළ යුතු වෙනවා. බලන්න උත්තරේ හරිද? පළමු වර්ෂයේ පොලිය ඉස්සල්ලාම අපි හොයා ගන්නවා රුපියල් 5000 වැඩි කරනවා 108න්. ඒක පිළිතුරු රුපියල් 400යි. දෙවන වර්ෂයේ ආරම්භයේ ණය මුදල වෙන්නේ අර එකතු වෙච්ච පොලිය අර ණය මුදලට එකතු වෙනවා. එතකොට දැන් පළවෙනි අවුරුද්දේ රුපියල් 400යි පොලිය. ඒ පොලිය එකතු වෙන්න ඕනේ ගත්ත ණය මුදල. එතකොට 5000 එකතු කිරීම 400 5400. එතකොට දෙවන අවුරුද්දේ මුලදී එයා 5400ක් ණය වෙලා තියෙනවා. දැන් දෙවන වර්ෂයේ පොලියයි අපෙන් අහන්නේ. නම් පොලිය හොයන්න ඕනේ 5000ක නෙමෙයි 5400ටම 5400 108ක් කරපුවාම අපිට වෙනවා රුපියල් 432යි. දැන් පිළිතුර රුපියල් 432යි. ලකුණු දෙකක් ලැබෙනවා. උත්තරේ උත්තරේ හරිද? ඊළඟ 2019 13 වෙනි ප්‍රශ්නය. ABCD වෘත්ත චතුරස්‍රයේ රූපේ දැක්වේ. AB පාදයේ ඊට දික් කර ඇත. තවද BCD සමාන අංශක 120යි. CBE කෝණය සමාන අංශක 70ක් වේ. දී තොරතුරු වන x සහ y වලගේ යහන්නේ. මේ වෘත්ත චතුරස්‍ර පාඩම 11 පන්තියේ 3 වෙනි වාරයට අදාළ පාඩම. මම හිතන්නේ නිමාඩු තියෙන නිසා පුතාලා අධ්‍යයනය කරන්න පුළුවන්. මේදී ප්‍රමේයන් දෙක දැනගත්තාම ඉතා පහසුවෙන් ගැටලුව විසඳන්න පුළුවන්. දැන් අපි යන් පිළිතුරට අපි දන්නවා මේ වෘත්ත චතුරස්‍රයක බාහිර කෝණය පාදය දික් කරපුවාම ඇතිවෙන බාහිර කෝණය අභ්‍යන්තර සමකෝණයට සමානයි. ඒ නිසා x වලගේ අංශක 70යි. පිළිතුර කෙලින්ම ලියන්න පුළුවන් අංශක 70යි. ඒ වගේම
වෘත්ත චතුරස්‍රයේ සමූහ කෝණ පරිපූර්ණක වෙනවා කියන ප්‍රමේයයක් තියෙනවා. ඒ නිසා y ධන 120 සමාන 180යි. දෙපැත්තෙම 120ක් අඩු කරපුවාම y සමානයි 180 120ක් ගියාම අංශක 60යි. පිළිතුර අංශක 60යි, y බලාගේ අංශක 60යි, x බලාගේ අංශක 70යි. මේ සඳහා ලකුණු දෙකක් ලැබෙනවා. හොඳයි, දැන් අපි මේ අද දවසේ සාකච්ඡා කරේ පළවෙනි ප්‍රශ්නයේ සිට ප්‍රශ්න 13 වෙනි ප්‍රශ්නය දක්වා 2019 සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ අපි ඉතිරි 14 සිට 25 දක්වා ඊළඟ වීඩියෝ එකකින් අපි සාකච්ඡා කරමු. මේ නැවත නැවත ඔබ අධ්‍යයනය කරන්න. නැවත නැවත බලලා ගැටලු තියෙනවා නම් පළවෙනි කමෙන්ට් කරන්න. ඔබගේ යාළුවන්ටත් මේ ෂෙයා කරන්න. දැනම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක ක්ලික් කරපුවාම ඔබට මම හදන සෑම වීඩියෝ එකක්ම ඉක්මනින් ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි. එහෙනම් නිරන්තරයෙන් වැඩ කරන්න ඒ තුලින් ඔබේ මේ ගණිත විෂයේ තියෙන ගැටලු විසඳලා මේ සාර්ථකව වැඩි ලකුණු ප්‍රමාණයක් එකතු කර ගන්න ඔබට ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා